හලෝ මම මදු අද ඉඳලා ඔයාලට මගේ channel එකෙන් චීන ගැන විස්තර බලන්න පුළුවන්. ඒ වගේම චීන භාෂාව ඉගෙන ගන්න උනන්දුවක් දක්වන ඔයාලට මගේ channel එකත් එක්ක එකතු වුණොත් චීන භාෂාව මුල ඉඳලා නිවැරදිව ඉගෙන ගන්න පුළුවන්. මගේ channel එක subscribe කරන්න. ඒ වගේම පහළ තියෙන bell සලකුණ click කරොත් ඔයාලට පුළුවන් මගේ videos දාපු ගමන්ම බලන්න. ආයුබෝවන් අද අපි අපේ පාඩමෙන් ඔයාලට කියලා දෙන්නේ යුන්මෝ ගැන. අපි කලින් පාඩමෙන් ඔයාලට කියලා දුන්නා ෂම්මෝ කියන්නේ මොනවද? ඒවා කොහොමද නිවැරදිව උච්චාරණය කරන්න කියලා. අද අපි බලමු යුන්මෝ කියන්නේ මොනවද? ඒවා කොහොමද උච්චාරණය කරන්න කියලා. චීන භාෂාවේ යුන්මෝ මම ඔයාලට මුලින් කිව්වා 38ක් තියෙනවා කියලා. ඒ වුණාට අපි මූලිකව ඉගෙන ගන්නවා 24ක්. ඒ 24 ගැන අද අපි කතා කරමු. මම මෙතන ලියලා තියෙනවා ඒ 24න් මූලික කිහිපය. අපි ඒවා කොහොමද නිවැරදිව කියවන්නේ කියලා දැන් බලමු. අපි දැන් බලමු මේ යුන්මෝ ටික කොහොමද උච්චාරණය කරන්න කියලා. ඔයාලට පේනවා මම මෙතන බෝඩ් එකේ ලියලා තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ ඒ අකුර. අපි බලමු ඒ අකුර කොහොමද කියවන්නේ කියලා. එතකොට ඕ අකුර එතකොට ඊ අකුර එතකොට අයි අකුර එතකොට යු අකුර එතකොට මෙතන වෙනස් අකුරක් තියෙනවා. යු අකුර උඩින් තිත් දෙකක් තියලා පේනවා. ඒක අපි කියන්නේ ඒක හරියට අයි අකුරයි යු අකුරයි එකතු වෙලා එන හඬ තමයි එන්නේ. අපි දැන් බලමු ඉතුරු යුන්මෝ ටික කොහොමද කියවන්නේ කියලා. අපි ආයෙත් මුලින්ම කියලා බලමු. දැන් අපි බලමු යුන්මෝ වල අවසාන ටික කොහොමද කියවන්නේ කියලා. අපි ආයෙත් බලමු. ඔයාලට පේනවා මෙතන තියෙන කියද්දි සාමාන්‍ය විදිහට කියනවා. ඒත් මෙතනදී G අකුරක් එක්ක අගට අල් ගයන්නක් කියවෙනවා. ඒ විදිහට තමයි මේ දෙකම උච්චාරණය කරන්නේ. ඒ විදිහට තමයි අපි බලමු ඊළඟ පාඩමේ කොහොමද චීන භාෂාවේ වැදගත්ම කොටසක් වන ෂන්තියාව එහෙම නැත්නම් ටෝන්ස් අපි හරියට උච්චාරණය කරන්න කියලා. එතකන් ඔයාලා හැමෝම
හැමෝටම ආයුබෝවන්.